වේදාන්තේ තියෙනවලු මොකද්ද මොකද්ද සම්මුඛ පරීක්ෂණය ඈ ඒ මොකද්ද ඒ මුළු කුඹිලන්තෙටම නායකයෙ තෝරනවලු එහෙනම් මට නායකෙක් තැනි තෑම දාසලට නායක වෙන්න බෑ ඒකත් ඒක එහෙනම් මට පුළුවන් නායකයෙක් කියලා කුඹිලන්තෙ මට පුළුවන් ඔරේ ඔරේ මේ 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 යමු දැන් එහෙදියාට යමු යමු
වලට ආහාර රැස් කර ගැනීමට ඔබට ඇති සූදානම කෙසේද? මටනම් ඉතින් අය ලොකු ලොකු දේවල් කරලා පුරුදු නැහනේ. ඊළඟ ප්‍රශ්නේ. වැස්ස කාලේට ආහාරයම කොහොමද? රැස් කරගන්න තරම් දෙයක් නැහැ ඉතින්. ලැබෙන දෙයක් කනවා. මට දැන් යන්න පුළුවන්ද? ආ හොඳයි. මේ මොකද උනේ? ප්‍රශ්න වගේ අන්නම් ගැහුවා. ඔයා උත්තර දුන්නද? උත්තර දුන්නා. මොනවයවා කිව්වේ? මං කිව්වා මොන වුණත් බඩගිනි නම් ඉන්නේ නැහැ කියලා. හරිසෝ. ඒක නෙමෙයි යන්නේ. මට වෙලාවකට හිතෙනවා අපි වැරදි තැනකටවත් ඇවිල්ලාද කියලා. වැරදි තැනකට නම් ඇවිල්ලා නැහැ. කාලින් ඉඳ හාරියට වැඩ ටික කරානා. ඔබට ඇති අනාගත සැලසුම් මොනවාද? මට ඇති අනාගත සැලසුම් වැස්ස කාලෙට ගන්න කෑම ටික වැඩිපුර රැස් කර ගන්නවා. අපිට ඕගල හොඳට පුරුදු. මේ අපි ඉතින් ඔය නිකම්ම හිටියෙත් නෑනේ. මේ වගේ අඩිත් ඇට වැඩ පවරලා බලන්න හිටියෙත් නෑනේ. යන්න පුළුවන්ද? හොඳයි. ඔයා තේරුණයි. හැ තමයි හොඳටම කරේ. සම්මුඛ පරීක්ෂණයේදී අවසානයට පැමිණි කැටසීනි කුමාර කූඹියා නායකයෙක් වශයෙන් තෝරා පත් කර ගන්නා බවට මෙයින් ප්‍රකාශයට පත් ඒකත් ඒකත් තලේ අයියෝ